ආයුබෝවන් ඔබ ජාතික රූපවාහිනී ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශයත් සමග මම නිෂාදී බණ්ඩාරනායක මම බද්‍රජිත් සෞම්‍ය ප්‍රථමයෙන් ප්‍රවෘත්ති ශීර්ෂ පාඨ සරල ආරම්භයකින් කල්ගත වන විට විශාල වෙනසක් කළ හැකි බව ජනපති පවසයි. බණ්ඩාරගම අටලුගම් ප්‍රදේශයේ පොලිස් නිලධාරීන් පිරිසකට පහර දුන් 6 දෙනෙක් රක්ෂිත බන්ධනාගාරයට. නිව් ඩයමන්ඩ් නෞකාවෙන් සිදු ඇති හානිය තක්සේරු කිරීම ආරම්භේ. මහකන්නේ සඳහා මෙට්‍රික් ටොන් 3 ලක්ෂයක අතිරේක පොහොර තොගයක් ආනයනයට කැබිනට් අනුමැතිය. ලෙබනනයේ පිපිරීම සිදු වූ ස්ථානයේ දරුණු ගින්නක්. ප්‍රථමයෙන් දේශීය පුවත්. සරල ආරම්භයකින් කල්ගත වන විට විශාල වෙනසක් කළ හැකි බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා පවසනවා. එබැවින් සරල තැනින් පටන් ගත යුතු බව එතුමා සඳහන් කළා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා මේ බව කියා සිටි ජනාධිපති කාර්යාලයේ අද පැවති හමුවකදී සියලු රාජ්‍ය අමාත්‍යවරුන් මෙම රැස්වීමට එක්ව සිටියා. මෙහිදී ජනාධිපතිතුමා 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය සම්බන්ධයෙන් අදහස් පළ කළා. අපි මේ 20 වෙනි සංශෝධනය ගෙනීමේදී අපිට අවශ්‍ය වුණේ මූලික වශයෙන් මේ 19 ඉවත් කරලා රෙෆරන්ඩම් එකට යන්න ඕනේ නැති ඒවා ටික විතරක් තියෙද්දි අනිත් එක යන්නේ. ඉතින් මෙතන මම හිතන්නේ වැරදි මතයක් ගිහිල්ලා තියෙනවා. මොකද අපි මේකේ සම්පූර්ණ ඒවා කරන්න ගියොත් විශාල කාලයක් යනවා. ඒතර මොකද එක්කෙනෙක් කියනවා මේක අහක් කරන්න කියලා, තව එක්කෙනෙක් කියනවා මේක අහක් කරන්න කියලා. ඉතින් මේක හදන්නේ නැතුව අපි කෙටි කාලයක් තුලදී මේක කරන්න ඕන නිසා තමයි අපි අර ජනාධිපතිවරයාගේ කාලය වෙනස් වීම පමණක් තමයි මූලික වශයෙන් මට ඕනලා තිබුණේ. ඒක අවුරුදු 5ම තියෙද්දි අනිත් ඒවා කරන්න. ඉතින් ඒකින්ද තමයි ඒක ගත්තේ. මේක පැහැදිලි කරලා දෙන්න ඕනේ. මොකද මම දන්නවා මේක සමහර ඒවා අපිට තියන්න ඕනේව තියෙනවා. රාජ්‍ය අමාත්‍යාංශයේ විෂයපතේ සහ කාර්යභාරය හා සමාලෝචනයේ තව සති 3කින් පමණ අවසන් කළ හැකි වෙතයි ජනාධිපතිතුමා මෙහිදී කියා සිටියා. රාජ්‍ය අමාත්‍යාංශ ව්‍යුහයේ සකස් කරේ වසර කිහිපයක් හඳුනාගත් ප්‍රශ්නවලට විසඳුම් සෙවීමටයි. මෙම අමාත්‍යාංශවලින් කොපමණ වැඩ ප්‍රමාණයක් කළ හැකිද යන්න රාජ්‍ය අමාත්‍යවරුන්ට පැහැදිලි වී ඇතැයි කී ජනාධිපතිතුමා පොදු ප්‍රතිපත්තියක් මත අමාත්‍යවරයා සමග එකඟතාවයෙන් වැඩ කිරීමට වගකීම් බහර දී ඇතැයි සඳහන් කළා. අපි පොරොන්දුනේ තියෙන දේශපාලන සංස්කෘතිය වෙනස් කරනවා කියලා. ඒ වගකීම මට තියෙනවා. හැබැයි මම හිතන්නේ මේ ඉන්න හුඟක් අයට ඒ වගකීමට අමතරව තමන්ගේ දේශපාලන ජීවිතයේ හරිගස ගන්න. අපි දන්නවනේ දැන් දා වගේ නෙමෙයි අද දේශපාලනයේ විශාල වෙනසක් තියෙනවා. මිනිස්සු බලනවා හැම එකක්ම දිහා. අමතිවරුන්ට විශාල විෂයපතයන් පාර දෙන්නේ නැතුව ඒ පොදුවේ ඒ අයට විවිධ විෂයන් සරලව ලබා දීලා තියෙන අතර ඒ යටතේ ඉන්න රාජ්‍ය අමාත්‍යවරුන්ට විශේෂයෙන්ම ફોකස් කරපු විෂයපතයන් දීලා තියෙන්නේ අපිට මේ මිනිස්සු බලාපොරොත්තු වෙන ඩිලිවරි එක කරන්නට පුළුවන් වෙන්න. ඉතාමත්ම වැදගත් මේ 5 අවුරුද්දටම අවුරුද්දෙන් අවුරුද්ද Tamanට තියෙන ටාගට්ස් එක්ක ප්ලෑන් එකක් හදන්න කියලා. ප්‍රතිපත්ති සකස් කිරීම කැබිනට් ඇමතිවරුන්ටත් මේ වැඩ කරන එක රාජ්‍ය ඇමතිවරුන්ටත් තියෙන විදිහට අපි මේ ස්ට්‍රක්චර් එක හදලා තියෙන්නේ. නිලධාරීන් හරිස එක්කොම හරි සැලසුම් හදලා කියනවා. හැබැයි සැලසුම් තියෙන්නේ ෆයිල් එකේ. අපිට ෆයිල් එකේ තිබිලා වැඩක් නැහැ. ඒක බිමට ගිහින්න ඕන. දැන් මම මතකයි නාගරික සංවර්ධන ලේකම්වරයා හැටියට මගේ මීටින්ග්ස් වලදී ඇහුවම මොකක් හරි මෙතන කරලා තියෙනවද කියලා. ඔව් ඔක්කොම කරලා තියෙන්නේ කියන. හැබැයි කරලා තියෙන්නේ ෆයිල් එකේ. වැඩේ බිම නෙමෙයි. ඒක තමයි මම හිතන්නේ ඇමතිවරුන්ට තියෙන මේ රාජ්‍ය ඇමතිවරුන් ලොකුම ඉතින් වැඩි දෙනෙක්ම ඉන්නේ තරුණ අය, වැඩ කරන්නට පුළුවන් අය, ප්‍රතිඵල ගේන්න වගකීමෙන් යුක්තව මේ වැඩට බහින්න කියලා මම ඉල්ලා සිටිනවා. ප්‍රේමලාල් ජයසේකර මහතා පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු ලෙස දිවුරුම් දීම සම්බන්ධයෙන්ද ජනාධිපතිතුමා මෙහිදී අදහස් පළ කළා. විපක්ෂය ගෙනිච්ච නෙමෙයි ප්‍රේමලාල් ජයසේකර මන්ත්‍රීතුමාගේ එක. දැන් ඒකෙදී අපි කිසිම කෙනෙක් මමවත් අගමැතිතුමාවත් කිසිම අයුරකින් කිසිම කෙනෙකුට බලපෑමක් කරේ නැහැ. අපිට බලපෑම් කරනවා නම් එහෙනම් කරන්න තිබුණේ හයි කෝට් එකේදී. එතෙන්දිම. නමුත් මෙතෙන්දී අපි කිසිම බලපෑමක් කාටවත් අපි කරේ නැහැ. විපක්ෂය හරියට පෙන්වන්න යනවා මේ අපි බලපෑම් කළා මේ තීන්දුව දුන්නා කියලා. ඒ ජජ් පත් කරේ එයා තමයි සීනියර් හැටියට හිටියේ. හැබැයි පත් කිරීමේ නිර්දේශය එන්නේ කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එකේ. කවුද කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එකේ හිටියේ? සභාපති කරු ජයසූරිය. සමාජිකව සජිත් ප්‍රේමදාස, තලතා
අතුකෝරාල මේ කට්ටියගේ සභාවකින් තමයි අනුමත කරලා මෙහාට එව්වේ. එහෙම පත් කරපු එක්කෙනෙක්ගේ දෙන තීන්දුව හරි අනිත්යෙන් දෙන තීන්දුව වැරදි බව මේක වැරදි විදියකට ජනතාවට පෙන්눔 කරන්න යනවා. අපි කිසිම අයුරකින් මේකට බලපෑමක් කළා නැහැ. මේක බලපෑමක් කරපු බව පෙන්වන්න ගියාට. නමුත් මේකේ නීතියේදී හයිකෝට් ජජ්ට අපි බලපෑම් කරෙත් නැහැ. අපීල් කෝට් ජජ්ට බලපෑම්. අපීල් කෝට් ජජුත් පහුගිය කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එකෙන් අනුමත කරලා ආපු එකක්. අනිත් එකේ සීනියොරිටි එක අනුව පත්තිච්ච එක්කෙනෙක්. කිසිම බලපෑමක් කාගෙන්වත් සිද්ධ වුණේ නැහැ. නමුත් පෙන්වන්න යන්නේ මේක අපේ බලපෑමක් ඇතුව වුණා කියන එක. නමුත් ඇත්ත තත්ත්වය ඕකයි. නිව් ඩයමන්ඩ් නෞකාවෙන් සිදුව ඇති හානිය තක්සේරු කිරීම සඳහා 21 දෙනෙකුගෙන් යුත් පිරිසක් එම නෞකාවට ගොස් නිරීක්ෂණ කටයුතු ආරම්භ කර තිබෙනවා. මේ අතර නෞකාව ආසන්න මුහුදෙන් රැගෙන ජල සාම්පල රස පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත අද යොමු කෙරුණා. විශේෂඥ කණ්ඩායම අද උදේ එම ප්‍රදේශයට ගොස් තිබෙනවා. කළමනාකරන විශේෂඥයින් 17 දෙනෙක් සහ ආපදා කළමනාකරණය පිළිබඳ විශේෂඥ පුහුණුව ලැබූ ශ්‍රී ලංකා නාවික හමුදාවේ සිව් දෙනෙක් ඊට ඇතුළත්. ඔවුන් නෞකාවට ගොඩ වී එහි නිරීක්ෂණ කටයුතු සහ සිදුව ඇති ආපදාව තක්සේරු කිරීමේ ක්‍රියාවලියේ නිරත වුණා. නිව් ඩයමන්ඩ් නෞකාව කල්මුනේ සිට නාවික සැතපුම් 50ක පමණ දුරින් මේ වන විට පවතිනවා. මීටර් 10ක් 30ක් අතර පල්ලකින් යුත් නාවික සැතපුමක් පමණ දිගින් යුත් තෙල් පැල්ලමක් අද එම ප්‍රදේශයෙන් හඳුනා ගැනුණා. ඒ ශ්‍රී ලංකා ගුවන් හමුදාව සිදු කළ නිරීක්ෂණයකදී ඉන්දිය වෙරළාරක්ෂක දෙපාර්තමේන්තුවට අයත් ඩෝනිය වර්ගයේ ගුවන් යානා යොදාගෙන එම තෙල් පැල්ලම පිහිටි මුහුදු ප්‍රදේශයට විශේෂිත රසායනික ද්‍රව්‍යයක් කිසීමට පියවර ගනු ලැබුවා. මේ අතර නෞකාවේ ඇති වූ ගින්න හේතුවෙන් පරිසර දූෂණයක් සිදුව තිබේද යන්න සහ සමුද්‍රීය ජීවීන්ට හානියක් සිදු වී ඇද්ද යන්න සොයා බැලීමට සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරිය පියවරගෙන තිබෙනවා. ඒ සඳහා විශේෂඥ කණ්ඩායමක් පසුගියදා එම ප්‍රදේශයට ගොස් තිබෙනවා. ඔවුන් රැගෙන ජල සාම්පල අද රස පරීක්ෂක දෙපාර්තමේන්තුවට යොමු කෙරුණා. සිද්ධිය වූ මුල් අවස්ථාවේම දැනුම් දුන්නා අදාළ සමාගමට සහ අනිකුත් සියලුම පාර්ශ්වකාරයන්ට මේ නැව අපේ සමුද්‍ර කලාපයෙන් පුළුවන් තරම් ඉක්මනට ගෙනියන්න කියලා. එම ඉල්ලීම නැවතත් අපි අද දිනෙත් සිද්ධ කෙරුවා. රටක් විදියට අපිට කරන්නට පුළුවන් දේ අපි කරලා තියෙනවා. දූපතක් විදියට අපේ සම්පත්වල දායකත්වයෙන් වගේම කලාපීය සහයෝගිතාවෙන් අපිට කරන්න පුළුවන් සීලම දේ කරලා තියෙනවා. මෙහි තියෙන නාවිකයෝ බේර ගන්නට සහ මෙහි කියන්නේ ගෙන යන භාණ්ඩ ටික ආරක්ෂා කර ගන්නට. මෙතනින් එහාට මම හිතන්නේ ගලවා ගැනීමේ සමාගම විසින් මේ නැව ඇදගෙන ගෙනිහිල්ලා අපේ සාගර කලාපයෙන් එහාට ගෙනිහිල්ලා ඉතිරි කාර්යය සිද්ධ කරයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. මේවන විට නෞකාවේ ගින්න මුළුමනින්ම පාලනය කොට තිබෙනවා. එහි ඇති බොරතෙල් සංචිත ඉතා සුරක්ෂිතව පවතිනවා. ආපදා කළමනාකරන කණ්ඩායම්වල මෙහෙයුම් හමුවේ ගින්න පැතිර යාම සම්පූර්ණයෙන් වැළකී තිබෙනවා. ඉන් සිදුවීමට තිබූ විශාල පාරිසරික ව්‍යසනයක් වළක්වා ගැනීමට හැකි වූ බවයි ශ්‍රී ලංකා නාවික හමුදාව පවසන්නේ. ගින්න සම්පූර්ණයෙන්ම පැවැත්ලා තියෙන නිසා මෙතනින් එහාට තවත් සාගර දූෂණයක් නොවෙන්න වගේ බලාගෙන තමයි මෙතනම උපදෙස් ලබා දෙන්නේ. කිසි හෝ මේ වෙද්දී යම් කිසි දූෂණයක් වෙනවා තෙල් විසිරීම නිසා ඒ සඳහා හැකි ඉක්මනින් ක්‍රියාමාර්ග ගෙන එය වළක්වා ගැනීමට අවශ්‍ය උපදෙස් මේ වෙද්දී අපි සමුද්‍රී පරිසර ආරක්ෂණ අධිකාරිය එම ස්ථානයේ මේ වෙද්දී මෙහෙයුම් වල නිරත සියලුම අයට උපදෙස් ලබා දීම කරනු ලබනවා. ශ්‍රී ලංකාව සහ නෙදර්ලන්තය අතර සමුද්‍රීය විශේෂඥ දැනුම හුවමාරු කර ගැනීමේ එකඟතාවකට එළඹීමට දෙරට තීරණය කර තිබෙනවා. ඒ ශ්‍රී ලංකාවේ නෙදර්ලන්ත තානාපති ටංචා ගොන්ග්‍රේච් මහත්මිය හා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අතර පැවති හමුවකදී ඒ අර්ලියගහ මන්දිරයේදී අද පැවැත්වුණා. අනතුරටපත් නිව් ඩයමන්ඩ් තෙල් ප්‍රවාහන නෞකාවේ සිටි නෙදර්ලන්ත විශේෂඥයින් පිළිබඳව අග්‍රාමාත්‍යවරයා විමසීමක් සිදු කළා. එමෙන්ම දෙරටේ සමුද්‍රීය විශේෂඥයින් අතර පුහුණු වැඩසටහනක් ක්‍රියාත්මක කිරීමේ වැදගත්කම මහින්ද රාජපක්ෂ මහතා අවධාරණය කළා. සේවා අංශය සහ ඒකාබද්ධ බහුභෝග කෘෂිකර්මාන්තය අතර ඉදිරියේදී සහයෝගීතාව වර්ධනය කර ගැනීම පිළිබඳවද මෙහිදී සාකච්ඡා කෙරුණා. රෝහල් සහ පාලම් ඉදිකිරීම, වෘත්තීය පුහුණුව සහ යාපනය ක්‍රියාත්මක කිරීමට නියමිත ව්‍යාපෘතියේ ප්‍රගතිය සම්බන්ධයෙන්ද මෙහිදී අවධානය යොමු වුණා. පිරිසුදු පානීය ජලය සහ ගුණාත්මක වාරිමාර්ග ව්‍යාපෘතිය සඳහාද නෙදර්ලන්තයේ මේ වන විට සහාය පළ කරනවා. මහමැතිවරණයෙන් ලද ජයග්‍රහණය සම්බන්ධයෙන් අග්‍රාමාත්‍යවරයාට සුබ පැතුම් එක් කළ නෙදර්ලන්ත තානාපතිනිය කොවිඩ් වසංගතය පාලනය කිරීමට ශ්‍රී ලංකාව ක්‍රියා කළ ආකාරය පිළිබඳවද රජයට ප්‍රශංසා කළා. එළඹෙන මහකන්නේ සඳහා මෙට්‍රික් ටොන් 3 ලක්ෂයක අතිරේක පොහොර තොගයක් ගෙන්වීමට කැබිනට් අනුමැතිය හිමිව තිබෙනවා. එමෙන්ම වේගොවින්ට නොමිලේ පොහොර ලබා දීමේ වැඩසටහන අඛණ්ඩව පවත්වාගෙන යාමටද තීරණය කෙරුණු බවයි සම කැබිනට් ප්‍රකාශක අමාත්‍ය රමේෂ් පතිරණ මහතා කියා සිටී. මේ බව ප්‍රකාශ කෙරුණේ රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුවේ අද පැවති කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවේදී. මහකන්නේ සඳහා වීගොවින්ට අවශ්‍ය පොහොර මෙට්‍රික් ටොන් 2,30,000ක්
රජයේ පොහොර සමාගම් හරහා කඩිනමින් ආනයනය කිරීමට නියමිතයි. වී වගා වැහැර අනිකුත් වගාවන් සඳහා බහකන්නේ වෙනුවෙන් පොහොර මෙට්‍රික් ටොන් 3,32,000ක් අවශ්‍ය වෙනවා. එහෙත් ඒ සඳහා පොහොර සමාගම් සතුව පවතින්නේ මෙට්‍රික් ටොන් 40,000ක් පමණයි. එම තත්ත්වයේ සැලකිල්ලට ගෙනයි මෙට්‍රික් ටොන් 3,00,000ක පොහොර ආනයනය කිරීමට පොහොර සමාගම් වෙත අවසර ලබා දී ඇත්තේ. වී හැර අනිකුත් වගාවන් සඳහා අවශ්‍ය පොහොර කිලෝග්‍රෑම් 50ක පොහොර මිටියක් රුපියල් 1,500ක සහනදායී මිලකට ගොවීන්ට විවෘත වෙළඳපොළින් ලබා ගැනීම සඳහා අවස්ථාව සලසා තිබෙනවා. දැනට 2020 වසරේදී අපි ආසන්න වශයෙන් මෙට්‍රික් ටොන් ලක්ෂ 3.5ක් පමණ යලකන්නේ සඳහා මේ රට ආනයනය කරලා තිබෙනවා. මේ රටේ කොරෝනා අර්බුදය හමුවේදී විශේෂයෙන්ම කෘෂි කර්මාන්තය සහ වැවිලි කර්මාන්තය කෙරෙහි රජය දක්වන සුබවාදී ආකල්පය හේතුවෙන් විශාල උනන්දුවක් ඇති වෙලා තිබෙනවා. ඒ හරහා පොහොර සඳහා විශාල අවශ්‍යතාවයක් මතුවලා තිබෙනවා. ඒ අවශ්‍යතාවය අපේ සියලුම ගණන් කිරීම අභිභාගයේ විශාල ප්‍රමාණයක්. ඒ නිසා මේ පොහොර හිගයට පිළියමක් හැටියට තවත් මෙට්‍රික් ටොන් ලක්ෂ 3ක් මේ රට ඉදිරියේදී ආනයනය කරනවා. අපි ගොවි මහත්තුරුන්ට කියනවා මේ පොහොර තොග සම්පූර්ණයෙන්ම රටට ලැබෙන්නට මාසික පමණ කාලයක් ගත වෙනවා. ඒ නිසා බයක් සැකක් නැතුව මහා කන්නේ සඳහා අවශ්‍ය පොහොර ලබන මාසයේ මුල වෙන විට අපිට ලබා දෙන්න පුළුවන් වෙනවා. මේ අතර රාජ්‍ය සහ අර්ධ රාජ්‍ය ආයතනවල දැන්වීම හා ප්‍රචාරණ කටයුතු සඳහා රාජ්‍ය මාධ්‍ය ආයතන භාවිත කිරීම සම්බන්ධයෙන් අමාත්‍ය කෙහෙලිය රඹුකැල්ල මහතා ඉදිරිපත් කළ යෝජනාවට කැබිනට් අනුමැතිය හිමිව තිබෙනවා. අදාළ මාධ්‍ය ආයතන රාජ්‍ය අයවැයට බරක් නොවන ලෙස පවත්වාගෙන යාමට හැකිවනු පිණිස රාජ්‍ය සහ අර්ධ රාජ්‍ය ආයතනවල දැන්වීම හා ප්‍රචාරණ අයවැයෙන් 25% වටිනාකමකින් යුත් ප්‍රචාරණ වැඩසටහන් රාජ්‍ය මාධ්‍ය ආයතන වලින් ප්‍රචාරය කිරීම මේ යටතේ සිදු කෙරෙනවා. ඒ අනුව ශ්‍රී ලංකා රූපවාහිනී සංස්ථාව, ගුවන්විදුලි සංස්ථාව, ස්වාධීන රූපවාහිනී මාධ්‍ය ජාලය හා සීමා සහිත එක්සත් පෞත්‍රපත්‍ර සමාගමයන් රාජ්‍ය මාධ්‍ය ආයතනවලට අදාළ දැන්වීම් හිමි වනු ඇති. ඒ වගේම මණික් හා ස්වර්ණාභරණ කර්මාන්තකරුවන් දිරිගැන්වීම සහ අපේ අපනයන වෙළඳපොළට සරිලන පරිදි තරඟකාරීත්වයක් ඇති කිරීම පිණිස උපයන ලාභය මත පනවා තිබූ 14%ක් ආදායම් බදු සහ 15%ක රත්රන් ආනයන බදු ඉවත් කිරීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ගත් තීරණයට ස්වර්ණාභරණ ක්ෂේත්‍රයේ සියලු දෙනාගෙන් මම හිතන්නේ ඉතාමත්ම සුබදාදීව ප්‍රතිචාර ලැබිලා තිබෙනවා. එයත් ක්‍රියාත්මක කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමා විසින් බෞද්ධ භික්ෂුන් වහන්සේලා 15000ක ආවරණය වන පරිදි හඳුන්වා දුන් බුදුපුත් සුරක්ෂා රක්ෂණ ආවරණය ක්‍රියාත්මක කරන්නට බලාපොරොත්තු වෙනවා. මෙතෙක් බදාදා දින පැවති මහජන දිනය ලබන සතියේ සිට සඳුදාට මාරු කිරීමටද අමාත්‍ය මණ්ඩල අනුමැතිය හිමිව තිබෙනවා. ඒකට වඩාත්ම බලපෑවේ බදාදා දිනේ මහජන දිනය නිසා ඇමතිවරු පාර්ලිමේන්තුවක් නැතුව තමන්ගේ කාර්යාලය රැඳී සිටින ජනතාව මුණ ගැසෙන්න, තමන්ගේ ජනතාවගේ වැඩ කටයුතු ඉටු කර ගැනීම සඳහා മന്ത്രിවරුණු තමන්ගේ ජනතාව රැගෙන අමාත්‍යවරුන්ගේ කාර්යාලවලට පැමිණීම නිසා බදාදා දිනේ මැති ඇමතිවරුන්ගේ පාර්ලිමේන්තු පැමිණීමේ දැවැන්ත පහත වැටීමක් අගමැතිතුමා නිරීක්ෂණය කරලා තිබුණා. පාර්ලිමේන්තු දිනයක් නොවන සතියේ එකම රාජකාරී දිනය වන්නේ සඳුදා දිනයයි. ඒ නිසා ලබන සතියේ සිටම සඳුදා දිනය තමයි මහජන දිනය වෙන්නේ. මහජන දිනයේ දවසේ වෙනත් රැස්වීම් සම්මුඛ පරීක්ෂණ කිසිවක් පැවැත්වීම නිලධාරීන්ට තහනම් වෙනවා. නිෂ්පාදන බදු විශේෂ විධිවිධාන පනත යටතේ නියමයන් 9ක්, සුරබදු ආඥා පනත යටතේ නිවේදන 10ක්, වරාය ගුවන්තොටුපළ සංවර්ධන බදු පනත යටතේ නිවේදන 6ක් සහ රේගු ආඥා පනත යටතේ නියමයන් 3ක් අද පාර්ලිමේන්තුවේදී ඡන්ද විමසීමකින් තොරව සම්මත වුණා. මීට අමතරව ශ්‍රී ලංකා මහ බැංකු වාර්ෂික වාර්තාව, මුදල් අමාත්‍යාංශයේ කාර්ය සාධන වාර්තාව සහ වසර මැද මූල්‍ය තත්ත්වය පිළිබඳ වාර්තාවද විවාදයට ගැනුණා. මේ රටේ කවදාවත් සිද්ධ නොවිච්ච විදියට සමෘද්ධි ව්‍යාපාරයේ සහනාධාර ලබා දීම සිද්ධ කළේ එක්සත් ජාතික පාක්ෂිකයන් නැත්තම් Tamanට හිතවත් දේශපාලන පාක්ෂිකයන්ගේ මූණු බලලා. පාක්ෂිකයන්ට සලකන්න කියලා ආණ්ඩුව හදන්නේ නැහැ රටේ මිනිස්සු. එදා ඔවුන් ඉතාමන් පහත් විදියට සමෘද්ධි ව්‍යාපාරයේ සහනාධාර ලබා දීම තුළ මේ රටේ විශාල පිරිසකට අසාධාරණ සමෘද්ධි ලබන ජනතාව. අන්න ඒ සහනාධාර ලැබිය යුතු අයට සහනාධාර ලබා දීමේ යුතුයකම අපේ ආණ්ඩුවට අද තියෙනවා. මැතිවරණ සමයේදී ජනතාවට පොරොන්දු පරිදි මෙම ගිවිසුම අත්සන් කිරීම ප්‍රතික්ෂේප නොකොට එය සමාලෝචනය කිරීමට බලපෑ හේතු මොනවාද? MCC ගිවිසුමේ අඩංගු ශ්‍රී ලංකාවට අහිතකර කොන්දේසි මොනවාදයි රජයේ විසින් නිශ්චිතව හඳුනාගෙන තිබේ. ජාත්‍යන්තර ගිවිසුම් සමාලෝචනය කිරීමේදී යම් විධිමත් ක්‍රියාමාර්ගයක් අනුගමනය කිරීම සාමාන්‍ය සම්ප්‍රදාය වේ. එබැවින්
වගකිවිය යුතු රජයක් හැටියට යෝජිත ගිවිසුමේ අඩංගු කරුණු සොයා බැලීම සඳහා විද්වත් කමිටුවක් පත් කරන ලදී. දෙවැනි ප්‍රශ්නයට උත්තරය MCC ගිවිසුම සමාලෝචනය කිරීම සඳහා පත් කර ඇති කමිටුවේ වාර්තාව 2020 ජූනි මාස 23 වෙනි දින නිකුත් කරන ලද අතර ඒ ශ්‍රී ලංකාවට අහිතකර කොන්දේසි පිළිබඳ සමාලෝචනයක් එම වාර්තාවේ දැනටමත් දක්වා තිබෙනවා. එම වාර්තාව කියවුතින් ඒක ලබා ගන්නට පුළුවන්. ජනතාවට පොරොන්දු වූ ආකාරයට මේක ඉරා දමන්නේ නැද්ද? ජොන්සන් ෆර්නැන්ඩෝ අමාත්‍යතුමා. මේ MCC ගිවිසුම කියනකොට කැබිනට් එකේ වචනයක්වත් එතුමා කතා කරුවේ නැහැ කාලේ හිටියේ බිල්ලා වගේ හිටියේ. ඒක තමයි ඇත්ත කතාව. දැන් මේ ලකුණු දා ගන්න හදනවා. රීති අනුව කටයුතු කරන්න කියලා ඔබතුමාගේ අපි මෙතනින් මේක නතර කරමු. අපි ජනතාවට කිව්වා මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව වෙනස් කරන්න අපිට 3/2 බහුතරයක් ලබා දෙන්න කියලා. මෙරටේ බුද්ධිමත් ජනතාව කිරලා මැනලා බලලා හරියටම 150ක බහුතරයක් ලබා දුන්නා. ඔබතුමාගේ ඒ අඩුපාඩු තියෙන 2 හෝ 3 පිළිබඳව මේ පිළිබඳ ඡන්ද එනවා. එතකොට ඔබතුමා බලා ගන්න පුළුවන් 150ට 2ක් අඩුද 3ක් අඩුද 15ක් වැඩිද කියන එක ඔබතුමාට බලා ගන්න පුළුවන්. ඔබතුමාට බලා ගන්න පුළුවන් ඔය පැත්තේ ඉඳලා මේ පැත්තට රැල්ල කීදෙනෙක් ඡන්ද දෙනවද කියලා. ඒ නිසා ඉලක්කම් පස්සේ බලා ගමු. මේ පාර්ලිමේන්තුවේ විපක්ෂ නායකවරුන්ට වැඩමුළුවක් කරන්න බැරිද කරු කතානායකතුමා. විපක්ෂ නායකවරයා කොහොමද හැසිරෙන්නේ කතා කරන්නේ මොනවද කියන්න පුළුවන් කියන එක. නැත්නම් මේ පාර්ලිමේන්තුව විහිළුවක් බවට පත් වෙනවා. තමුන් ඩාන්ස්වල හොඳට මතක තියාගන්න ඕනේ මේ පාර්ලිමේන්තුවේ යකාන කරන්න නෙවෙයි දෙකර නටන එක නෙවෙයි. දවස් 4-5ක් එන්න මම නාවල පිටියේ හෝටලයක් බුක් කරලා දෙන්න කන්න බොන්න දෙන්න. ඇවිල්ලා තමුන් ඩාන්ස්වල ස්වයං විවේචනයකට යන්න. අපිට මොකද උනේ? මොකද ටෙලිෆෝන් එකට උනේ? වයර් එක ගැලවුනේ කොහෙද? පියුස් එක ගියේ කොහෙද? කතා කරන්න. තමුන් නාස්සලතර සංවාදයක් ගෙනියන්න. තමුන් නාස්සලගේ පරාජය ගැන බලන්න. JVP එක මේ ලොකුවට කතා කරන එක නෙවෙයි. ජනතා විමුක්ති පෙරමුණ මොකද උනේ? TN එකට මොකද උනේ? තමුන් නාස්සලා 2015 රනිල් වික්‍රමසිංහ මහත්තයා මෛත්‍රීපාල ජනාධිපතිතුමයි එක්කව වෙලා තමුන් නාස්සලා ආණ්ඩුවක් හැදුවා. ජනවාරි 8 වෙනිදා දින්න අගෝස්තු 7 වෙනිදා පාර්ලිමේන්තු මැතිවරණයට ගියා. කීයද ආසන හම්බුනේ? මාස 8යි 106යි මතක තියාගන්න. 106යි. ගෝඨාභය රාජපක්ෂ මහත්තයා මාස 8යි එම කාලයමයි 150යි. මේවා ලංකා ඉතිහාසෙ වෙච්ච නැති දේවල්. තමුන් නාස්සලට වෙලා තියෙන්නේ මේ වැඩි ලබාගත් ජයග්‍රහණය දරා ගන්න බෑ. දිරවන්නේ. ඒගොල්ලෝ කියන විදිහට 3/2ක බහුතරයක් ලබලා ජයපැන් බීලක් දැන් ඉවරයි. ආණ්ඩුව ගමන් කරමින් යන්නේ ඒකාධිපතිවාදය දක්වා. පෞල්වාදය දක්වා. දැන් ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ඉන්නවා. තව අවුරුදු 10කින් 20කින් මොකෙක් ජනාධිපති වෙයිද කියලා අපි දන්නේ. අපිට කියන්න බෑ ඊළඟට ජනාධිපති වෙනවා පිස්සෙක්ද කියලා. ඒවා කියන්න බෑ තව අවුරුදු 10කින් පහළ. බලපෙරලියක් කරගත්ත 2015. අවුරුදු 4මාරක් මේ රට කෑවා. මහජනයාගේ අස්පනා පිට පටන් ගත්තේ මහ බැංකුව මහදවල් හොරා කාලා. මේ රටේ ආර්ථිකයේ 1.1.7ට පල්ලම් බස්සලා රටේ සාමාන්‍ය ජන ජීවිතය නන්නත්තර කරපු නොතිබිච්ච සහරාන්නගේ ත්‍රස්තවාදයකට පණ දීපු බුද්ධ්‍යංශ වාර්තා එක පිට එක ආවත් වගේ වගක් නැතුව ඔහෙ හිටපු මේ රටේ මිනිස්සු 300 මරා දානකම් බලන් හිටපු මේ නිකම් පුස්සන්ගේ ආණ්ඩුවක් කරලා අද හැවිලා කතා කරනවා ආය අර පරණ වචන ටික පෞල් පාලනය ඔය කුණු හබ්බ වචන ටික අහලා රැවටිලා ආයමත් අම්මා මුත්තා කිව්වත් ඔය කුණු හබ්බ වචන ටිකට රැවටෙන්නේ නැහැ කියන අදිස්ථානය ඇතුව තමයි මේ රටේ ජනතාව ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ජනාධිපති කරේ ඒ වගේම 3/2ක බලයක් තියෙන පාර්ලිමේන්තු බලයක් හදලා දුන්නේ අම්මා මුත්තා කාලේවත් නොවිච්ච විදියට දේශපාලන වශයෙන් හතර ගාතෙන් වැටිච්ච මේ උන්දලා අපිට කියනවා රට පාලනය කරන හැටි මේ උන්දලා ඉන්නකොට කොරෝනා ආවනම් ඉන්දියාවට හපම් මේ රට ලෝක සෞඛ්‍ය සංවිධානයේ වීඩියෝ පටයක් හදලා ලෝකේ පුරා ප්‍රචාරය කරනවා ශ්‍රී ලංකාවේ කොරෝනා මර්ධනය ගැන ගරු සභාවේ විරුද්ධ පක්ෂ මන්ත්‍රීවරු කළු පාට සාටකයක් දාගෙන ඇවිල්ලා හිටියා ඊයේ පෙරේද කොහොම හරි සාටකයක් දාගන්න තමුන්වන්සලට සිද්ධ වුණා ප්‍රේමලාල් ජයසේකර මැතිතුමා පාර්ලිමේන්තුවට ආපු එක වැරදි කියලා එතුමාව මරණ දඬුවම නියම කළේ උසාවිය පාර්ලිමේන්තුවට යන්න පුළුවන් කියලා තීන්දුව කළේ උසාවිය මේ ආණ්ඩුව ඇවිල්ලා කිසිම විනිශ්චයකාරයෙක් කොහෙටවත් මාරු කරලා නැහැ ඕගොල්ලෝ හදපු ස්වාධීන උසාවිය ඔය දුරකථන ඇමතුම් ගන්න ස්වාධීන උසාවිය තමුන්වන්සලා හදපු ස්වාධීන උසාවියෙන් තමයි ඒ ස්වාධීන තීරණ දෙන්නේ ඒ තීරණ දුන්නා මෙතන කළු පටියක් බඳගෙන මේකෙට ගන්න නැතුව වැඩක් තියෙනවා කොරෝනා වැඩෙන් කණී කියලා බලන් හිටියා ඒක වෙන්නේ නැහැ අතර නැවක් ගිනි ගන්නවා ඒක නිවා ගන්න බැරුව ඒ තෙල් ඔක්කොම ටික මෙහෙ ඇවිල්ලා සංචාරක ව්‍යාපාර ආරෝමේව නැත්තටම නැති වෙයි කියලා හිතුවා ඒක උනේත් නැහැ බලාගෙන ඉන්නවා කර්ම මනසින් අවුලක් වෙනකම් වෙන්නේ නැහැ මං අහගෙන අර රතු කමිස ධාරියා ලිපටිය අහනවා මිනිමරුවෙකුට නීති සම්පාදනයට එන්න පුළුවන් රතු කමිස ධාරියා ඕක අහනකොට තමයි හොඳම දැන් නිහාල් ගලප්පත්ති 1994 මේ පාර්ලිමේන්තුව නියෝජනය කරා ඔහුටත් තිබුණා මේ විදිය චෝදනා රතු කමිස ධාරී ඒගොල්ලෝ බොහොම සුදනද 1978 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ මුඛ්‍ය අරමුණ 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනයෙන් අහිමි කර ඇතැයි ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ තරුණ නීතිඥ සංවිධානය පවසනවා. එබැවින් නව ව්‍යවස්ථාවක් සම්මත කරගන්න අතෙක් 19 අහෝසි කළ යුතු බවයි එම සංවිධානය ප්‍රකාශ කළේ. කොළඹ අද පැවති මාධ්‍ය හමුවකදී මේ බව සඳහන් කෙරුණා. රනිල් වික්‍රමසිංහ මැතිතුමා කියලා කියන්නේ දේශපාලන පක්ෂයක නායකත්වයේ ධර්මයෙන් මේ විධායක ජනාධිපතිතුමට පත් වෙන්න බැරි වෙනවනේ. එතකොට උපක්‍රමශීලීව ඔඩ සිද්ධ වෙනවා විධායක බලතල අතපත ගන්න පුළුවන් ආකාරයේ ක්‍රමවේදයක් හදා. ඔය ක්‍රමවේදය තමයි 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය අර කරන්නේ. කනගාටුදායක කාරණය
වසර කීපයක් ගත වෙන කලින් ප්‍රතිඵල දකින්නවා. 97 වතාවක් අනතුරු අඟවනකොට ඒ අනතුරු ඇඟවීම් කනකට නොගෙන ප්‍රහාර එල්ලවන දිනය වේලාව තැනපවා කියලා තියා. අහිංසක මිනිස්සු 300ක් දෙනා බල්ලෝ ගානට මැරලා වෙන තැනටපත් කරනවා. ඒ වක්කීම ගන්න ඕන කාටද කියලා පැහැදිලි කිරීමක් නැහැ. ජනාධිපතිවරයා අගමැතිවරයාට බෝලේ පාස් කරනවා. අගමැතිවරයා ජනාධිපතිවරයාට බෝලේ පාස් කරනවා. මේ 78 දෙවන ජනරාජ්‍ය ව්‍යවස්ථාව නිර්මාණය කරේ ජනාධිපති ආණ්ඩු ක්‍රමයක්. මේ ජනාධිපති ආණ්ඩු ක්‍රමයක් තියෙන 78 ව්‍යවස්ථාවේ තියෙන ප්‍රධානතම ලක්ෂණය තමයි ජනාධිපතිවරයාගේ උච්ච ස්ථානය. එතකොට ජනාධිපතිවරයා උසස් ස්ථානයක තියලා කතා කරන ව්‍යවස්ථාව ජනාධිපතිවරයා ඒ උසස් ස්ථානයේ තියලා ජනාධිපතිවරයාට කටයුතු කරන්න බැරි නම් ව්‍යවස්ථාවේ තියෙන මුඛ්‍ය පරමාර්ථයම පැහැදිලිවම අහෝසි වෙනවා. ඒ විකෘතිය තමයි අපි දැක්කේ 2015 දී. කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවේදීද 20 වෙනි සංශෝධනය පිළිබඳ අදහස් පළ වුණා. මේ ක්‍රියාවලිය හදලා තියෙන්නෙම ජනතා අදහස් වලට අවස්ථාව ලබා දෙනවා. කියන්නේ කිසිවෙක් ਸਰව සම්පූර්ණ නැත, කිසිවක් ਸਰව සම්පූර්ණ නැත. මේ ලිපි මේ ඒ න්‍යාය අනුව මේ ලේඛනයේද ਸਰව සම්පූර්ණ නැත. සති දෙක සම්පූර්ණ වුණාට පස්සේ අපේ අධිකරණ ඇමතුමා මේක පාර්ලිමේන්තුවේ සභාගත කරනවා. ඊට පසු සතියක කාලයක් දෙනවා මේ තියෙන ව්‍යවස්ථානුකූලත්වය ශ්‍රේෂ්ඨාධිකරණ ඉදිරියේ අභියෝග ලක් කරනවා. ජනතා අදහස් ශ්‍රේෂ්ඨාධිකරණ අදහස් සියල්ල කමිටු අවස්ථාවේදී සංශෝධනය කරන ආණ්ඩුවට අවස්ථාවක් තියෙනවා. ගැසට් කරාට පස්සේ ආයි වෙනස් කරන්න ලැබෙන එක අඩුපාඩු එක කියලා දකින්න විදිහට දිනවතා වෙනස් කරන්න බෑ. මේ සියලුම අඩුපාඩු එකතු කරලා වෙනස් කරන්න තියෙන තැන තමයි කමිටු අවස්ථාව. මේ ක්‍රියාවලිය හදලා තියෙන්නෙම මෙවැනි අඩුපාඩු පෙන්වා දෙන්න අවස්ථාව දෙන්න දේශපාලනික වශයෙන්, දෙවනුව නීත්‍යානුකූලව අභියෝග ලක් කරන්න අවස්ථාව දෙන්න, තුන්වෙනුව කමිටු අවස්ථාවේදී ඒවා සලකවල ඒක ආණ්ඩුවේ වක්කීමක් විදිහට මම සලකන්නේ. 17 වන සංශෝධනය සහ 19 වන සංශෝධනය පිළිබඳ හැන්සාඩ් වාර්තාව බැලුවොත් පෙනියන කාරණයක් තමයි කමිටු අවස්ථාවේදී තමයි මේ පනත් කෙටුම්පත බරපතල ලෙස වෙනස් වෙමින් අවසාන ස්වරූපයේ නිර්මාණය වුණේ කමිටු අවස්ථාව. ගැසට් මගින් ප්‍රසිද්ධ කරපු එක නෙවෙයි සම්මත වුණේ. යලිත් දේශීය පුවත්. යහපාලන ආණ්ඩුව දූෂණ විරෝධී කමිටුවෙන් අපේක්ෂා කළ ප්‍රතිඵල ඉටු නොවූ බව හිටපු අමාත්‍ය මංගල සමරවීර මහතා පවසනවා. ඔහු මේ බව කියා සිටියේ පසුගිය රජයේ දේශපාලන පරිගැනීම් පිළිබඳ සොයා බලන ජනාධිපති කමිෂන් සභාව හමුවේ අද සාක්ෂි දෙමින්. ආර්ථික සංවර්ධන අමාත්‍යාංශයේ හිටපු ලේකම් වෛද්‍ය නිහල් ජයතිලක මහතාගේ පැමිණිල්ල කොමිසම හමුවේ අද යලි විභාගයට ගැනුණා. මංගල සමරවීර මලික් සමරවික්‍රම යන හිටපු අමාත්‍යවරුන්ට ඒ අනුව අද සාක්ෂි ලබා දුන්නා. මංගල සමරවීර මහතා ප්‍රකාශ කළේ යහපාලන ආණ්ඩුවේ අමාත්‍ය මණ්ඩලය අනුමත කළ දූෂණ විරෝධී කමිටුව ස්ථාපනයට අදාළ කැබිනට් පත්‍රිකාව පිළිබඳව තමා දැනුවත්ව නොසිටි බවයි. ජාතික විධායක සභාව පිළිබඳ අද සාක්ෂි ලබා දෙන අවස්ථාව වෙනතෙක්ම තමා කිසිවක් දැන නොසිටි බවයි ඔහු සඳහන් කළේ. යහපාලන ආණ්ඩුවේ ප්‍රබල අමාත්‍යවරයෙකු වශයෙන් 2015 ජනවාරි 21 වෙනිදා එවකට අග්‍රාමාත්‍යවරයා කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කළ දූෂණ විරෝධී කමිටුව පත් කිරීමට අදාළ කැබිනට් පත්‍රිකාව පිළිබඳව නොදැන සිටියේ කෙසේදයි කොමිසමේ සභාපති හිටපු ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු සමරවීර මහතාගෙන් ප්‍රශ්න කළා. අදාළ කැබිනට් රැස්වීමට සහභාගී වූයේද නැද්ද යන්න පිළිබඳව හරියාකාරයෙන් මතකයක් තමාට නොමැති බවයි හිටපු අමාත්‍යවරයා කියා සිටියේ. කැබිනට් රැස්වීමට සහභාගී වුවත් නැතත් එවැනි තීන්දුවක් අනිවාර්යෙන්ම තමා අතට පත්විය යුතු බව ඔහු මෙහිදී පිළිගත්තා. මංගල සමරවීර මහතා නිරන්තරයෙන් කියා සිටියේ ජාතික විධායක සභාව යනුවෙන් ආයතනයක් තමා දැන නොසිටි බවයි. දූෂණ විරෝධී කමිටුව යටතේ ක්‍රියාත්මක වූ ශනික ප්‍රතිචාර කමිටුව පිළිබඳවද තමා දැන නොසිටි බවයි ඔහු කොමිසම හමුවේ සාක්ෂි දෙමින් සඳහන් කළේ. ජාතික විධායක සභාව යටතේ පැවති අනු කමිටුවට සභාපතිවරයා වශයෙන් තමන් පත් කර ඇති බව අදාළ ලේඛනවල සඳහන් වුවද එය දැන නොසිටි බවයි සමරවීර මහතා කියා සිටියේ. ජාතික විධායක සභාව වැනි ආයතනයක් දේශපාලනික ආයතනයක් මිස කැබිනට් මණ්ඩලයෙන් පත් කළ හැකි ආයතනයක් නොවන බව මංගල සමරවීර මහතා පිළිගත්තා. එහිදී කොමිසමේ සභාපති විනිසුරුවරයා විමසා සිටියේ වගකිය යුතු අමාත්‍යවරයෙකු ලෙස තමන් කටයුතු කළේද යන්නයි. තමන් වගකිය යුතු අමාත්‍යවරයෙකු ලෙස ක්‍රියා කළේ යයි සිතන බව සමරවීර මහතා කොමිසම හමුවේ සඳහන් කළා. විනිසුරු චන්ද්‍රා ජයතිලක මහතා ප්‍රකාශ කළේ කැබිනට් පත්‍රිකාව පිළිබඳව නොදැන සිටීම සාමූහික වගකීම කඩකිරීමක් නොවේද යන්නයි. කැබිනට් පත්‍රිකාවට විරුද්ධව කතා කළේ නම් එය සාමූහික වගකීම කඩකිරීමක් බවත් එහෙත් ඒ නොදැන සිටීම සාමූහික වගකීම උල්ලංඝනය නොකිරීමක් බවත් මංගල සමරවීර මහතා කියා සිටියා. එවිට සභාපති විනිසුරුවරයා විමසා සිටියේ නොදැන සිටීම සාමූහික වගකීම කඩකිරීමේ උපාය මාර්ගයක් නොවේද යන්නයි. මෙවැනි කැබිනට් පත්‍රිකාවක් දකින්නේ ප්‍රථම වතාවට යයි අවධාරණය කළ සභාපති විනිසුරුවරයා කිසියම් රජයක මීට පෙර ඔබ මෙවැනි කැබිනට් තීරණයක් දැක තිබේදයි විමසා සිටියා. සමරවීර මහතා ඊට පිළිතුරු දෙමින් සමහර විට ඒ තිබුණු ආණ්ඩු මේ තරම් මෝඩ නැතුව ඇති යයි ප්‍රකාශ කළා. ජාතික විධායක සභාව වැනි දේශපාලන ආයතනයක නිර්දේශ සැලකිල්ලට ගනිමින් අමාත්‍ය මණ්ඩලය ක්‍රියා කළේදයි නීතිඥ සෙනරත් ජයසුන්දර මහතා විමසා සිටි අතර ඊට පිළිතුරු දෙමින් මංගල සමරවීර මහතා ප්‍රකාශ කළේ දේශපාලන ව්‍යුහය තුළ ඕනෑම රජයක් ක්‍රියා කරන්නේ තමන්ගේ දේශපාලන මණ්ඩලවල ගන්නා තීරණ අනුව බවයි. 2015 ජනවාරි 8 වෙනිදා හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාට බලයට පත්වීම සඳහා ජනවරමක් හිමි වූයේ මහා පරිමාණ දූෂණ හා වංචා සෙවීම සඳහායි.
කැබිනට් මණ්ඩලයට ඉහළින් ජාතික විධායක සභාවක් ස්ථාපනය කිරීම පිළිගත හැකිදැයි මෙහිදී කොමිසම ප්‍රශ්න කළා. ඊට පිළිතුරු දෙමින් සෑම රජයක්ම බලයට පත්වන විට දූෂණ පිළිබඳව ක්‍රියාමාර්ග ගන්නා බව ප්‍රකාශ කළ සමරවීර මහතා සෑම රජයක්ම පත්වන්නේ දූෂණ පිටුදැකීම මූලික කරගනිමින් බව සඳහන් කළා. එහෙත් සියලු රජයන්ගේ අවසානයේ සිදු වූයේ පැවති ක්‍රමවේදයට පවත්වාගෙන යාම බවයි ඔහු සඳහන් කළේ. දූෂණ විරෝධී ආයතන වලට සහභාගී නොවූයේ ඒ පිළිබඳව උනන්දුවක් නොතිබූ නිසා බවයි ඔහු අවධාරණය කළේ. වෛද්‍ය නිහාල් ජයතිලක මහතා වැනි රාජ්‍ය නිලධාරීන් සම්බන්ධයෙන් දේශපාලන පරිගැනීම් සිදු කිරීම පිළිබඳවද කොමිසම සමරවීර මහතාගෙන් විමසීමක් කළා. අපි කැබිනට් පත්‍රිකාවක් දාලා ක්‍රියා කළේ මෝරු අල්ලන්න මිස හාල් මැස්සන් අල්ලන්න නෙමෙයි. ඒත් අන්තිමේදී වෙලා තියෙන්නේ මෝරු අල්ලන්න ගිහින් හාල් මැස්සන් අල්ලපු එක විතරයි. යනුවෙන් ඔහු කියා සිටියා. ගම සංවර්ධනය කිරීමට කඩිනම් වැඩපිළිවෙලක් ඉදිරිපත් කරන බව අමාත්‍ය චමල් රාජපක්ෂ මහතා පවසනවා. අමාත්‍යවරයා සඳහන් කළේ ගම සංවර්ධනයේදී ප්‍රාදේශීය ලේකම් කාර්යාලවලින් විශාල කාර්යභාරයක් ඉටු කළ හැකි බවයි. වාරිමාර්ග කැබිනට් අමාත්‍ය සහ අභ්‍යන්තර ආරක්ෂක ස්වදේශ කටයුතු හා ආපදා කළමනාකරන රාජ්‍ය අමාත්‍ය චමල් රාජපක්ෂ මහතා මේ බව සඳහන් කළේ කොළඹ පැවති ප්‍රාදේශීය ලේකම්වරුන්ගේ සමුළුව අමතමින්. ඉඩම් ආපදා වන්දි ගෙවීම් සමෘද්ධි අනාදී විෂයන් රසක් සම්බන්ධයෙන් සමුළුවේදී අවධානය යොමු කෙරුණා. ග්‍රාමීය ජනතාව තමන්ගේ ගැටලු විසඳා ගැනීමට එන ප්‍රධාන කාර්යාලය තමයි තමුන්වන්සලා භාරවි ප්‍රාදේශීය ලේකම් කාර්යාලය. එතන සාධාරණත්වයක් යුක්තියක් ඉෂ්ට වෙන්නේ නැති තැන සියලු දෙනා එන්නේ ප්‍රදේශීය නියෝජනය කරන දේශපාලනඥයාගේ පිටපස්ස. දේශපාලනඥයාගේ කාලය තමුන්වන්සලාගේ වැඩ කොටසෙන් 100% වගේ විසඳා ගන්න උත්සාහ කරනවා. මම හිතන්නේ මේක ඉස්සෙල්ලාම නතර කරගන්න. ඒ නිසා එතෙන්දී එක විසඳාගත්තොත් මම හිතන්නේ රටේ සම්වර්ධන කටයුතු පිළිබඳ වැඩි අවධානයක් යොමු කරලා කටයුතු කරන්න පුළුවන්. සමුළුවට ආරක්ෂක ලේකම් විශ්‍රාමික මේජර් ජෙනරාල් කමල් ගුණරත්න මහතා එක්ව සිටියා. බණ්ඩාරගම අටලුගම මාරාව ප්‍රදේශයේදී ගංජා ජාවාරමක් වැටලීමට ගිය පොලිස් නිලධාරීන් පිරිසකට ඊයේ පහර දීමේ සිද්ධිය සම්බන්ධයෙන් අත්අඩංගුවටගෙන සිටි කාන්තාවන් 3 දෙනෙකු ඇතුළු 6 දෙනෙක් ලබන 24 වෙනිදා දක්වා ආරක්ෂිත බන්ධනාගාරගත කෙරුණා. ඒ පානතුර මහේස්ත්‍රාත් අධිකරණයේ වෙත ඔවුන් ඉදිරිපත් කිරීමෙන් අනතුරුවයි. ගංජා ජාවාරමේ නිරත වූ පුද්ගලයෙකුගේ නිවසක් පරීක්ෂා කිරීමට පොලිස් නිලධාරිනියන් හා නිලධාරීන් පිරිසක් එහි ගිය අවස්ථාවේ නිවසේ සිටි කාන්තාවන් ඇතුළු පිරිසක් කලහකාරී ලෙස හැසිරෙමින් නිලධාරීන්ගේ රාජකාරියට බාධා කර තිබෙනවා. ඒ අතරවාරයේ කාන්තාවන් පිරිසක් එක්ව පොලිස් නිලධාරිනියට පහර දී අත්අඩංගුවටගෙන සිටි සැකකරුවන් හා සැකකාරියන් මුදවා ගැනීමට උත්සාහ දරා තිබෙනවා. එම කලහකාරී තත්ත්වෙන් පොලිස් නිලධාරීන් සිව් දෙනෙකු තුවාල ලැබුවා. එම අවස්ථාවේ අත්අඩංගුවටගත් කාන්තාවන් තිදෙනා ඇතුළු සිව් දෙනා සහ ඊයේ රාත්‍රියේ අත්අඩංගුවටගත් පිරිස පානදුර මූලික රෝහලේ අධිකරණ වෛද්‍ය නිලධාරිවරයා වෙත ඉදිරිපත් කිරීමෙන් පසු මහේස්ත්‍රාත් අධිකරණයේ වෙත ඉදිරිපත් කළා. සිද්ධියට සම්බන්ධ තවත් දෙදෙනෙකු සොයා පොලිස් පරීක්ෂණ ක්‍රියාත්මකයි. සංවිධානාත්මක අපරාධ කල්ලි ක්‍රියාකාරකම් හා මද්‍රව්‍ය ජාවාරම් මැඩලීමේ අඛණ්ඩ මෙහෙයුම් දැන් ක්‍රියාත්මකයි. ඊට එරෙහිව විවිධ කණ්ඩායම් සංවිධානාත්මකව මෙවැනි කලහකාරී සිදුවීම් නිර්මාණය කරන බව පොලිසිය පවසනවා. කිරිබත්ගොඩ පොලිසිය විසින් කොළඹ අලුත්කඩේ ප්‍රදේශයේදී ඊයේ අත්අඩංගුවටගත් දෙමටගොඩ චමින්ද නැමැති සංවිධානාත්මක අපරාධකරුගේ රියදුරා බව කියන මොහොමඩ් රිස්වාන් මොහොමඩ් ෆාරුක් නොහොත් කොණ්ඩ රිස්වාන්ගේ කුලී නිවස අද පරීක්ෂා කෙරුණා. නිවස පිහිටියේ කිරිබත්ගොඩ මාකොළ ප්‍රදේශයේ. එහි තිබී හෙරොයින් ග්‍රෑම් 5ක්, ජංගම දුරකථන 5ක්, බැංකු පොත් 4ක් හා බැංකු කාඩ් පත් සොයාගත් බවයි පොලිසිය පවසන්නේ. සැකකරුගේ ගිණුම හරහා ලක්ෂ ගණනක මුදලක් සංසරණය වී ඇති බව පොලිසිය කියා සිටියා. සැකකරුගෙන් රැඳුම් නියෝග මත තවදුරටත් ප්‍රශ්න කෙරෙනවා. මද්‍රව්‍ය ජාවාරම්කරුවෙකු වන වෙලේසුදා නැමැත්තා සමග සමීප සම්බන්ධතා පැවැත් වූ ඥාති සොහොයුරෙකු ඇතුළු තිදෙනෙකු ගාල්ල ඉමදුව පොලිසිය විසින් අත්අඩංගුවට ගනු ලැබුවා. ප්‍රධාන සැකකරු සතුව රුපියල් 37500ක මුදලක්, ජංගම දුරකථන 4ක්, බැංකු ගිණුම් පොත් කිහිපයක් පොලිස් බහරයට ගැනුණා. 2019 වර්ෂය තුල බැංකු ගිණුම් වලින් රුපියල් 20 ලක්ෂයකට වැඩි මුදලක් සංසරණය වී ඇති බවයි හෙළි වී ඇත්තේ. මරණීය දණ්ඩනය නියම කර සිටින වෙලේසුදා නැමැත්තාට බන්ධනාගාරයට අවශ්‍ය පහසුකම් සැපයීමට මේ තැනැත්තා සහාය ලබා දී ඇති බවද පොලිසිය හෙළි කරගත්තා. බත්තරමුල්ල රොබර්ට් ගුණවර්ධන මාවතේ පිහිටි ලැබුම්හලකදී මද්‍රව්‍ය සමග පුද්ගලයෙකු අත්අඩංගුවට ගැනීමට තලංගම පොලිසිය දූෂණ මර්දන ඒකකය සමත් වුණා. එම ස්ථානයට සමීපව පිහිටි උදේපුර ප්‍රදේශීය පදිංචිකරුවෙකු වන සැකකරු වැඩතහනමට ලක් වූ තැපැල් සේවකයෙකු බව තහවුරු වුණා. එම නිවසේ තිබී හෙරොයින් ග්‍රෑම් 4ක්, අයිස් මද්‍රව්‍ය ග්‍රෑම් 10ක්, මත්පෙති රුපියල් 43000ක මුදලක්, යතුරු පැදියක් හා ජංගම දුරකථන 2ක් පොලිස් බහරයට ගැනුණා. එසමගින් ප්‍රකාශය නිමාවට පත් වෙනවා. අයිබෝන්